මගේ හිනා තරින්නේ Dennam bori magi wada daily dennam man kerakennam party kiwwada shorty dannawa story big booty tama asama sari hitwala bhumi kampada ochchara waira karanne hitti ayyo katawala geti geti umbe heti danegena mamma inne ittin deyyo membara kumara hinda hamma dama gewwa ganja matta villa nane ninda tama tinne eka hinda mage hadawata binda mamma jeevithemma winda sittama danegena mage jeevithe taniyen enda බලාගෙන ඉන්න මොකද වෙන්නේ කියලා you ready to the game you know we are එප හැපෙන වෙන්නේ උඹට ලේසි දුවන වෙන්නේ මම බද දෙදි කොල්ල උඹට දිසි උඹ ගත්තට කිනිසි මම දාන්න වෙන සිංහගේ යන තොපි දාගෙන නටන්න එපා උඹ වැනසි හම්බල මලවල ගලපලා දෙන්නද මගේ වදන් උඹට කන්න සෙල්ලමට බැස්සා ඔන්න මම අයින්ට වෙලා ඉඩ දෙන්න දුන්න පොරොන්දු රැක්කද උඹ කෙල ඒකි උන්නේ මට මෙල්ල කීන දේ මූණට කියනවනේ මම කැප්පුවත් මගේ බෙල්ල කෙල්විස් ඉන්නේ මම රාගම අදහනව හොඳට මං ආගම බෝඩර් කරගෙන තමයි ආසම this way දවසක රාගම නම් ශාරීරික මානසික එන්නත් මගේ ගීත වෙන්න ඕන උන්නේ නෑ කවදාත් අංක එක සිටියම ඇන්දර මම දන්නේ මාවත අදලම නැහැ කගේ වත් පුරු වාද දැන් මොත් ප්ලේස් අපි අයිලට ප්ලේස් හයි කෝඩ් නඩු දාගෙන අදිනවා කේස් එනවද දැන් මාත් එක්ක දුවන්න රේස් කද කරන් වරෙන් උඹේ සපතුවේ ලේස් නමන හිතම තමයි උඹ දිග අරගෙන ඔය රැඟුවට ඇත මගේ ළඟමයි ඉන්නේ බලා තියන් හෙඩු මං වර එනකන් ඩිස්ටඩිඩින් දෙන්නවද මං ගැස්සිලා ගැලවෙන්න එපා බං ලෝකෙකුණත් මිසි වෙන්න දවසක දැනගනි උඹගෙම තැන දැන් ඩිග්‍රී ගහපු උම් හොයන වරස්සා අටපස්සුම් දැන් රටම හිනස්සා ගූපුරුවන් ඔළුවේ දඟලන ඉස්සා වදන් දෙන්නේ මං එනකොට ලිස්සා පිස්සෙක් නේ මම නම් ගහන්නේ කරනම් තියෙන වෙම තනියම් හොර නැහැ ගව මං කතාව කෙලි මං කැපිලි නැගව මං විශ්වාසෙ සුව සම්මනස්කමෙන් එක මං අතරට මං කෙලඩ කිව්වේ හේදි චදලම නැහැ උන්ට මගේ වදන් ඩිස්මිස් කරගන්න එපා දාගෙන උඹ පිල් පිල් ඉවුරු ගණන් පුරවන්නේ මම චිල් ඇඳ පස්සෙපට හිට පරපට කෙලවන හදන්නේ පදින තොට කනට ගරු කරපා උඹ ඉපදුණු සිරිලකට හැමදාම තාදරේ සිංහල රැපට